Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද ඔයා මාත් එක්ක එකතු වෙලා ඉන්නේ ඉවත් කරන කඩදාසි වලින් කොහොමද මෙන්න මේ වගේ ලස්සන කඩදාසි නිර්මාණය කරගන්නේ කියලා බලන්න. ඉතින් අපි ළඟ තියෙනවනේ මෙන්න මේ වගේ අයින් කරන කඩදාසි. ඉතින් මෙන්න මේ වගේ කඩදාසි තමයි අපි මේකට යොදාගන්නේ. මේවා පොඩියට කෑලි වලට ඉරලා අරගෙන ඔයාට පුළුවන් ඒකට වතුර දාලා හොඳට පොඟව ගන්න. ඉතින් බලන්නකෝ මම මේ කරන විදිහ මේ විදිහට වතුර එකකට දාලා ඒ කඩදාසි හොඳට පොඟව ගන්න. පොඟවලා අපි ඊළඟට කරන්නේ මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න එක. ඉතින් ඒක බ්ලෙන්ඩ් කරන් එනකන් ඔයාට පුළුවන් මේ විදිහට වතුර බේසමකුයි පෙනේරෙකුයි ගන්න. වතුර බේසමට පෙනේර තියලා ඒකට වතුර දාලා ඉතින් මේ විදිහට අපි බ්ලෙන්ඩ් කරගත්ත අර කඩදාසි ටික මේකට එකතු කරනවා. ඊළඟට ඔයාට මේකට කලර් එකක් දාන්න ඕනේ නම් අපිට පුළුවන් කලර් එකක් මේ වෙලාවේ ඇඩ් කරගන්න. ඉතින් ඔයාට මේක සුදු පාටටත් හදන්න පුළුවන්. හරිම ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන්. මම මෙතන කලර් එකක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඒකට ඔයාට පුළුවන් වේලුන මල් ඒ වගේ දේවල් එකතු කරන්න. මම මෙතන අමු මල් තමයි එකතු කරන්නේ. අමු මල් වලිනුත් අමු මල් වල කලර් එක ලස්සනට මේ කඩදාසියට ඇඩ් කරගන්න පුළුවන්. මම රෙදි කෑල්ලක් අරගෙන අර පෙනේරේ තියෙන කඩදාසිය එක්ක රෙදි කෑල්ල උඩින් තියලා මේක ඇතුලේ තියෙන වතුර ටික ඉවත් කරගන්න තමයි හදන්නේ. ඉතින් ඔයාලට පේනවන්නේ මෙන්න මේ විදිහට හරි පරිස්සමට ඒක කරගන්න. මොකද මේක ඇතුලේ තියෙන කඩදාසිය කැඩෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට දෙතුන් පාරක්ම ඔයා මේක ඇතුලේ තියෙන වතුර ටික තද කරලා ඉතින් ඉවත් කරගන්න. ඒ අරගෙන මම කරන්නේ ආයෙත් රෙදි කෑල්ලකට අපි මේක ගලවලා ඉවත් කරගන්න එක. මේ විදිහට රෙදි කෑල්ල තියලා මේක අනිත් පැත්ත හරවලා මේ විදිහට ඔයාට ඒක රෙදි කෑල්ලට ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට අවුවේ තියලා වේල ගන්නත් පුළුවන්. මම නම් අවුවේ තියලා වේල ගන්නෑ. මේ විදිහට අයන් කරනවා. ඊට උඩින් රෙදි කෑල්ලක් දාලා එතකොට අර රෙදි කෑල්ලට අපේ කඩදාසියේ තියෙන වතුර එක හොඳට උරා ගන්නවා. එතකොට මේක හොඳට වේලෙනවා. ඉතින් මේ බලන්නකෝ මෙන්න මේ විදිහට හරි පරිස්සමට මේක කරගන්න. මොකද ඒක කැඩෙන නිසා තාම තෙතයිනේ. මේ විදිහට 3-4 පාරක් ඔය රෙදි කෑල්ල නමලා හොඳට අයන් කරගන්න. ඊළඟට කරන්න ඕනේ මෙතන මම අරන් තියෙන ෆැබ්‍රික් එකේ කලර් එකත් අර කඩදාසියට එකතු වෙලා තියෙනවා. ඔයා ෆැබ්‍රික් එකක් ගනිද්දී සුදු පාට ෆැබ්‍රික් එකක් ගන්න. ඊළඟට ටිකක් වේලුනහම සුදු කොලයක් උඩ තියලා අයන් කරලා ඔයාට මේක කෙලින්ම අයන් කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ටිකක් වෙලිලා මම මේක අයන් කරගන්න විදිය බලන්නකෝ. අර මල්පැති වල තිබ්බ ලස්සන කලර් එකත් මේකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයා කැමති විදිහකට ඔයාට මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත් handcrafting වැඩ කරන අයට. ඉතින් මේ වගේ දේවල් සල්ලි දීලා මිලදී ගන්නවට වඩා ඔයාට මේක ගෙදරදීම නිර්මාණය කරගන්න එක හරිම පහසුයිනේ. දැන් මම ඔයාට පෙන්නන්නේ මේකේ අපිට වේලලා ඒ කියන්නේ අයන් කරලා හොඳට වේලලා ගත්ත කඩදාසිය මේක ඔයාට කැමති විදිහට කපාගෙන ලස්සන කාඩ්ස් හදන්න පුළුවන්. ඒ වගේම කාට හරි gift එකක් දෙනවා නම් ඒක කැමති දෙයක් ලියලා දෙන්න පුළුවන්. හරිම ලස්සනයි. ඉතින් ඔයත් කරලා බලන්න කොහොමද කියලා. ගෙදර නිකන් ඉන්න ගමන් මේ වගේ දෙයක් කරලා බලන්න. හරිම ලස්සනට මේ වගේ කඩදාසි නිර්මාණය කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ වටින වීඩියෝ එකකින් නැවතත් එනකන් ගිහින් එන්නම්. අරට සුබ දවසක්. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Thanks for watching.